ආයිබුවන් සුබ දවසක් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ටෙක් විසාඩ් YouTube channel එකට. ඉතින් අද ඔයාලට අරන් ආවේ sign up එකකට USD 115ක් ලබා දෙන වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේක අලුතෙන් අප් වෙබ්සයිට් එක. ඔයාලටත් මේ ඔෆර් එක ගන්න නම් මම වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහිල්ලා ඔයාලා sign up වුණාට පස්සේ ඔයාලට මේ USD ප්‍රමාණය ඔයාලගේ ගිණුමට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මන් දාලා තියෙන link එකෙන් ගියාට පස්සේ ඔයාලට මේ වගේ page එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ registration කියන තැනට ගිහිල්ලා ඔයාලගේ ගිණුම නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් ඔයාලා ගිණුම නිර්මාණය කරගද්දී මෙතෙන්ට ඔයාලා username එකක් ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ email එක මෙතෙන්ට fill කරන්න ඕනේ. ඒ වගේම password එක දෙපාරක් ඇතුළත් කරන්න තියෙන්නේ. ඊට පස්සේ අවසාන වශයෙන් I am not a robot කියන එකට tick එකක් දාලා ඔයාලා create account දුන්නා නම් ඔයාලගේ ගිණුම සාර්ථකව නිමා වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ INERTIX website එකේ මේ වගේ dashboard එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ website එකට log වුණාට පස්සේ ඔයාලගේ account balance එක මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම free USD ප්‍රමාණයක් ඔයාගේ ගිණුමට sign up වෙනවත් එක්කම එකතු වෙනවා. ඉතින් මට ලැබුණේ USD 28.49ක ප්‍රමාණයක්. මේක සමහර විට ඔයාලට වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට USD කීයක් ලැබුණාද කියන එක comment section එකේ දාන්න අමතක කරන්න එපා. එතකොට මේක බලන ඕනම කෙනෙක්ට අදහසක් ගන්න පුළුවන් මොන වගේ USD ප්‍රමාණයක් නොමිලේ ලබා දෙනවද කියලා. ඉතින් ඒ වගේම මේ වෙබ්සයිට් එකේ තියෙන තවත් දෙයක් තමයි අපිට USD ප්‍රමාණය මෙතනින් withdrawal කරගන්න පුළුවන්. ඒ වගේම අපිට ඒක deposit එකක් විදිහට invest කරන්නත් පුළුවන්. ඉතින් මම ඒ ලැබුණ USD ප්‍රමාණය මේ වෙනකොට invest කරලා තියෙන්නේ. ඉතින් ඒකට අපිට දවසකට USD 0.27ක ප්‍රමාණයක් ලැබෙනවා. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් active deposit කියන තැන $28ක ප්‍රමාණයක් මම deposit කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට මේ invest කියන එකට ගියාට පස්සේ ඔයාලට දවස් 55ක් සඳහා invest එකක් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා invest එකට ගියාට පස්සේ මේ වගේ packages 4ක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි එක standard එකක්. ඉතින් ඒකට දවසකට ගෙවන්නේ 100.0.96ක ප්‍රතිලාභයක්. ඉතින් ඒ වගේම ඊළඟ level එකේදී 2.5ක් දක්වා යාලා දවසකට ගෙවනවා. ඉතින් ඒ ප්‍රමාණය ඔයාට USD 150ත් 3000ත් අතර ප්‍රමාණයක් තියෙනවා. ඒ පැකේජ් එක තෝරගන්න පුළුවන්. ඔයාලට නොමිලේ ලැබුණ USD ප්‍රමාණය වගේම තවත් ප්‍රමාණයක් මේකට රීචාර්ජ් කරලා ඔයාලට මේ ලොකු පැකේජ් එකකට යන්නත් පුළුවන්. ඉතින් මම නම් මේ ෆ්‍රී ලැබුණ USD 28 විතරයි පළවෙනි ස්ටෑන්ඩඩ් පැකේජ් එකට ඇඩ් කරේ. ඉතින් ඒ USD ප්‍රමාණයට දවස් 50කට දවසකට $0.27 ගානේ දවස් 55ක් අපිට ප්‍රතිලාභ ගෙවනවා. ඉතින් අපිට මේ මුදල ඒ කාල සීමාව ඉවරුනාට පස්සේ withdrawal කරගන්න පුළුවන්. ඔයාලා ලොකු පැකේජ් එකකට යන්න බලාපොරොත්තු වෙනවා නම් මේ dashboard කියන තැන අපිට account balance කියන එක යටතේ add fund කියන එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට Bitcoin, USDT ඒ වගේ cryptocurrency විදිහට මේකට deposit එකක් කරගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් withdrawal ගන්නත් තියෙන්නේ අපිට USDT, Bitcoin, Ethereum, BNB ඒ වගේ අපිට option ගොඩක් තියෙනවා මේකෙන් withdrawal ගන්න. ඒ වගේම ඔයාලා cryptocurrency පාවිච්චි කරන්නේ නැත්නම් ඔයාලට Skrill, Visa ඒ වගේ පහසුකුණත් මේ වෙබ්සයිට් එකෙන් සලසලා දීලා තියෙනවා රීචාර්ජ් කරන්න වගේම withdrawal ගන්න. ඉතින් ඔයාලට පහසු මෙතෝඩ් එකකට මේ වෙබ්සයිට් එකෙන් withdrawal ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකට රීචාර්ජ් කරලා ලොකු පැකේජ් එකකට යන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට මං කිව්වා dashboard එකට ගිහිල්ලා add fund කියන තැනින් ඔයාලට මේ ගිණුම රීචාර්ජ් කරගන්න පුළුවන්. ඉතින් මම නැවතත් මතක් කරනවා මට ලැබුණේ $28ක ප්‍රමාණයක්. ඔයාලට ලැබුණු මුදල අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. ඒ වගේම ඔයාලට මේ වෙබ්සයිට් එක ගැන තවත් මොනවා හරි දැනගන්න තියෙනවා නම් ඒවත් comment section එකට add කරන්න. ඉතින් ඒ වගේම my deposit කියන තැනින් ඔයාලා deposit කරලා තියෙන ප්‍රමාණය බලා ගන්න පුළුවන්. ඉතින් USD 28ක ප්‍රමාණයක් fix එකක් දාලා තියෙනවා. ඉතින් ඒක දවසක් ගත වෙලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට මේ INERTIX වෙබ්සයිට් එක ගැන අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඉතින් ඒ වගේම මේ නොමිලේ දෙන USD ප්‍රමාණය ලබා ගන්න කියලාත් මතක් කරනවා. ඉතින් ඒ වගේම තවත් විශේෂයෙන් දෙයක් කියන්න ඕනේ මේ ටිකේ මගේ YouTube channel එකේ views ටිකක් down වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න share කරලා මට උදව්වක් කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාලා share කරොත් ඔයාට මේ නොමිලේ ලබා දෙන USD ප්‍රමාණය වගේම තවත් කෙනෙක්ටත් ඒ අවස්ථාව ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා හිතෙනවා නම් like එකක් දාන්න අමතක කරන්නත් එපා. අදට ඔබෙන් සමු ගන්න. ඔබට සුබ දවසක්.